ඔයාලට දකින්න පුළුවන් මේ තියෙන්නේ අපි කොම්පෝස්ට් සෑදීමට පාවිච්චි කරන කොම්පෝස්ට් බඳුන. මේකට අපි පාවිච්චි කරන්නේ අපේ මුළුතැන්ගේ පාවිච්චි කරලා ඉවතලන ආහාර ද්‍රව්‍ය. කාලයත් එක්කම මේ ආහාර ද්‍රව්‍ය දි รา පත් වෙලා සෑදෙන කොම්පෝස්ට් අපිට මේ බඳුනේ පහළ කොටසේ තිබෙන මෙම කුඩා දොරටු වලින් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේකට ආහාර ද්‍රව්‍ය විතරක් නෙමෙයි අපිට පුළුවන් වත්තේ එකතු වෙන කොළරොඩු එකතු කරගන්න. ඒත් එක්කම අපි වැදගත් වෙනවා මේ බඳුනේ තෙතමනය රඳා පවත්වා ගැනීම. කොම්පෝස්ට් මගින් පසේ සාරවත්භාවය වැඩි කරන අතර රසායනික පොහොර මගින් පැළවලට ලබා දිය නොහැකි විටමින් වර්ග, හෝමෝන වර්ග රාශියක් පසට ලබා දෙනවා. මේ තියෙන්නේ නිවසේ පාවිච්චි කරලා ඉවතලන තේ කුඩු, බිත්තර කටු, ඒ වගේම පොටෑසියම් බහුල ලූණු පොතු එකතු කරලා සකසාගත් පොහොරක්. මේක අපිට විශේෂයෙන් රෝසමල් වගාව සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අනිත් පැළ වර්ග සඳහාද පාවිච්චි කරන්න පුළුවන්.